මෑනියෝ මම ඇතුළට එන්නද? ඇවිත් හිඳ ගන්න දරුවා. ඇවිත් හිඳ ගන්න. හොඳයි මෑනියෝ. මෑනියෝ මම මේ ආවේ කට දරුවා. මම දන්නවා ඔබ ආව හේතුව. ඔබ ආවේ මේ සමාජීය ආර්ථික එහෙමත් නැත්නම් පවුලේ තියෙන ප්‍රශ්නයකට, එහෙමත් නැත්නම් ඔබ ආවේ වශී බන්ධනයකට, එහෙමත් නැත්නම් ඔබ ආවේ යම් කිසි දෙයක් යම් කිසි කෙනෙක් හොරකම් කරලා ඒ දේ කොහෙද තියෙන්නේ කියලා නිමිත්තක් අහගන්න නේද දරුවා? මෑනියෝ හරියටම කිව්වනේ. මෑනියෝ මම හැමදාම රෑ 12ට විතර හීනෙන් බය වෙලා හැරෙනවා. නිින්ද යන්නේ නැහැ කොහොමවත්. දරුවා මෙතනට එන ඕනම කෙනෙක් මගේ භක්තිකයෙක්. මම හැමදේම කරන්නේ මගේ බලය පෙන්නලා. මේ තියෙන පොල් ගෙඩිය අදෘශ්‍යමානයෙන් මම කෙලින් කරනවා. මේ බලන්න දරුවා, මේ බලන්න. ඒක වැටුණා තමයි. මොකද මම කිව්වේ කෙලින් කරනවා කියලා විතරයි. ආයි වැටෙන්නේ නැහැ කියලා මම කිව්වේ නැහැ. මේවා අදෘශ්‍යමානය දරුවා, අදෘශ්‍යමානය. ඔය දරුවගේ ඇඟට මලගිය ප්‍රාණකාරයෙක් වැහිලා ඉන්නවා. ඒකට අපි සෙත් ශාන්තියක් කරගන්න ඕන. දැන් ඒ ප්‍රාණකාරයව මම ආයි ශරීරගත කරනවා. Mr. Sumanapala, this is my elder sister. I love her a lot. I wanted to take care of her well, but I died. I died by an accident. My sister is so pretty. She has 4 children. She is suffering because of everything. Her husband is very cruel to her. She is suffering. I want to take her into my world. I feel so empathetic towards her. So sad. ඔය ප්‍රාණකාරයට සිංහල භාෂාව අපේ මව්වස කතා කරන්නම බැරිද? මට බෑ. I can't. I'm interested in English language a lot. If you don't know English, please subscribe Wow English channel. तुमसे දන්නේ නැත්නම් ඉංග්‍රීසි Wow English channel එක subscribe කරනවා. Wow English. මේ ඔක්කොම පැත්තකින් තියලා දැන් ඒක බලන්න එපයි. Hi guys, how are you? ඉතින් කොහොමද මේ වීඩියෝ ක්ලිප් එක ඔයාලා enjoy කළාද? ඉතින් මේ දවස්වල ගොඩක් කට්ටිය කතා වෙන මාතෘකාවක් නෙමේ අදෘශ්‍යමානය කියලා කියන්නේ. ඉතින් daily conversations වලදී ඔයාලා මේ ගැන කතා කරනවා වෙන්න පුළුවන්. හැබැයි සිංහලෙන් ඔයාලගේ මව් භාෂාවෙන්. හැබැයි කොහොමද අපිට ඒ ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්න පුළුවන් වුණා නම්. ඉතින් ගොඩක් දෙනෙක් මේ දවස්වල ඒ ගැන කතා කරන නිසා මම හිතුවා කොහොමද අපි ඉංග්‍රීසියෙන් මේ දේවල් ගැන, මේ මිත්‍යා මත ගැන, මේ අදෘශ්‍යමාන ওই දේවල් ගැන, හොල්මන් ওই දේවල් ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා ඔයාලට කියලා දෙන්න. So if you are interested in learning the vocabulary which are related to ghosts and myths, please continue watching the lesson guys. First word, superstitions. Superstitions කියලා කියන්නේ මිත්‍යා විශ්වාස. අපිට කියන්න පුළුවන් many people believe superstitions. ගොඩාක් මිනිස්සු විශ්වාස කරනවා මේ මිත්‍යා මත. Many people believe superstitions. මිත්‍යා මත විශ්වාස කරනවා. ගොඩාක් වෙලාවට කියනවනේ ඔයාලා කොහේ හරි යන්න ගිහිල්ලා ඉනිමගක් යටින් ගියොත් ඒක අවාසනාවක් කියලා කියනවා. කොහොමද අපි ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? It's bad luck to walk under a ladder. It's bad luck to walk under a
ladder. ඒ වගේම superstitions කියලා කියන්නේ මිත්‍යා විශ්වාසනේ, මිත්‍යා මතනේ. ඒ වගේම අපිට superstitious කිව්වොත් අපිට කියන්න පුළුවන් superstitious beliefs කියලා. කියන්නේ මිත්‍යා විශ්වාස. එතනදී superstitious කියන එකත් එක්ක belief කියන නාමපදය ආවහම superstitious කියන එක adjective එක වෙලා තියෙනවා. එහෙනම් superstitious කියලා කියන්නේ අපේ adjective එක, superstition කියලා කියන්නේ noun එක. Next word mysterious. Mysterious කියලා කියන්නේ අద్භූත ජනක. Mysterious අద్භූත ජනක. ඒක adjective එක. ඒකට mystery කියලා කිව්වොත් අద్භූතතාවය. කියන්නේ අద్භූතකම. ඒක noun එක කියන්නේ නාමපදය අద్භූතකම කියන එක. කියන්නේ අභිරහස කියලා වල කියන්නේ. අන්න ඒක තමයි mystery කියලා කියන්නේ. Mystery. For example, the old man who lives in an old house never comes outside. It's really mysterious. පැරණි ගෙයක් ඇතුලේ ඉන්න වයසක මිනිස්සයා කවදාවත් එළියට එන්නේ නැහැ. ඒක හරි අద్భుත සහගතයි කියලා කියනවා. අභිරහස් ජනකයි කියලා කියනවා. කියන්නේ ඒක නිකන් හරියට අභිරහසක් වගේ. It's just like a mystery. අභිරහසක් වගේ කියලා අපි කියනවා. Right. Next word belief. Belief කියලා කියනවා. Belief. Right? Belief. Belief විශ්වාසය. Believe කියලා අපි කියනවා විශ්වාස කරනවා. Right? I believe your self-confidence. I believe your self-confidence. මම ඔයාගේ තියෙන ආත්ම විශ්වාසය විශ්වාස කරනවා. Right? ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් faith in God is a belief. يعني God ගැන තියෙන විශ්වාසය, දෙවියෝ ගැන තියෙන විශ්වාසය ඒක belief එකක්. ඒක විශ්වාස කරන දෙයක්. Right? Faith in God is a belief. Right. Next word ghosts. Ghosts කියලා කියන්නේ හොල්මන්. Ghost කියලා කියනවා. එතකොට හොල්මනට. ගොඩක් වෙලාවට අපි කියනවා කවුරු හරි කෙනෙක්ව මැරුවොත් ඒ මරපු කෙනාගේ පිටිපස්සෙන් ඒ අර මැරුණු කෙනාගේ ආත්මය එනවා කියලා කියනවා. ඒක ඔක්කොම මිත්‍යා විශ්වාස. මම මේ ඔයාලට vocabulary උගන්වන්න ඕන නිසා example sentences දෙන්න ඕන නිසා දෙන්නේ. Right? ඒවා විශ්වාස කරනවා කියන එක නෙමෙයි. ඒ හැම දෙයක්ම සමාජයේ තියෙන විශ්වාස. මම example sentences දෙන්න ඕන නිසා තමයි මේවා දෙන්නේ. Right. For example අපිට කියන්න පුළුවන් a ghost haunts a murderer. කියන්නේ ghost කෙනෙක් haunts කියලා කියන්නේ පසුපස හඹා යනවා. අර ඒ පුද්ගලයා වටා කැරකෙනවා. haunts සැරිසරනවා කියලා අපි කියන්නේ. සැරිසරනවා a murderer. murderer කියලා කියන්නේ දැන් murder එකක් කියලා කියන්නේ අපි යම් කිසි කෙනෙක් හිතන්න කෙනෙක් තව කෙනෙක්ට පිහියෙන් ඇනලා මරනවා. එතකොට මේ මැරුණු කෙනාට අපි කියනවා the person who murdered. murder එකට ලකුණු පුද්ගලයා. එතකොට මේ murder එක කරපු පුද්ගලයාට අපි කියනවා murderer. ඒ කියන්නේ අර පිහියෙන් ඇනපු පුද්ගලයාට අපි කියනවා murderer කියලා. මරණය සිදු කරපු පුද්ගලයා තමයි murderer කියලා කියන්නේ. Right. Next word spirit. spirit කියලා කියනවා ආත්මය. spirits කියලා කියන්නේ නම් ආත්මය. කියන්නේ මරුණට පස්සේ ඔය ආත්මය ගැන කතා කරන්නේ අපිට ඒකට කියන්න පුළුවන් spirit කියලා. Right? For example, අපිට කියන්න පුළුවන් when a man is murdered by someone, right? When a man is murdered by someone, his spirit comes back and haunts around the murderer. ඒ කියන්නේ කෙනෙක් මරණයට ලක් වුණාට පස්සේ කවුරු හරි කෙනෙක් විසින් එයාව මැරුවට පස්සේ එයාගේ ඒ ආත්මය ආපහු ඇවිල්ලා ඒ මරණය සිදු කර පුද්ගලයා වටා සැරිසරනවා කියලා කියන්නේ. Right, spirit. මේ ඔක්කොම මම example දෙන්න ඕන නිසා දෙන්නේ. Right? Right, let's look at the next word. Witches. Witches කියලා කියනවා මායාකාරයෝ. මායාකාරයෝ ගැන ගොඩක් තියෙනවානේ fairy tales වල. මොනවාද fairy tales කියලා කියන්නේ? සුරංගනා කතා. හරි. බලමු witches කියන එකට උදාහරණයක්. We come across witches in fairy tales. සුරංගනා කතාවලදී අපිට මායාකාරයෝ හම්බ වෙනවා. come across කියලා කියන්නේ meet. ඒ කියන්නේ අපිට පොතපතේදී කියවනකොට හම්බ වෙනවා witchesලා නේද? chase. chase කියලා කියන්නේ මේක verb එකක්, ක්‍රියාපදයක්. හඹාගෙන යනවා, පසුපස හඹාගෙන යනවා කියන අදහස තමයි තියෙන්නේ. For example අපිට කියන්න පුළුවන් an educated mind and innovative thinking is essential to chase these superstitious beliefs away. අධ්‍යාපනයෙන් පිරුණු මනසක්, ඒ වගේම innovative thinking එකක්, අලුත් විදියට සිතන බව කියන එක essential, වැදගත් to chase හඹාගෙන යන. ඒ කියන්නේ අයින් කරලා දාන්න මේ superstitious beliefs. කියන්නේ මේ superstitious beliefs කියන දේවල්, මිත්‍යා මත කියන දේවල් සමාජයෙන් බැහැර කරන්න නම් අපිට අධ්‍යාපනයෙන් පිරුණු මොළ සහ අලුත් විදියට හිතන
මිනිස්සු ටිකක් අවශ්‍යයි කියන එක තමයි මේ example sentence එකේ meaning එක. ඒක නම් ඇත්ත කතාව නේද? What do you think? Let me know your ideas in the comment section. Right, let's look at the next word. Myth. Myth කියලා අපි කියනවා මිත්‍යාවට. myth කියලා කියනවා මිත්‍යාව. බලන්න spellings මේකේ M Y T H. මෙතන myth කියලා අපි pronounce කරාට M I නෙමෙයි එන්නේ spellings වලදී M Y. What do you believe? Myths or the scientific studies? මොනවාද ඔයාලා විශ්වාස කරන්නේ? මිත්‍යා මතද එහෙමත් නැත්නම් විද්‍යාත්මකව ඔප්පු කරපු විද්‍යාත්මක අධ්‍යයනයන්ද? What do you believe? Let me know in the comments. Okay, look at the next word. Urban myth. Urban myth කියලා කියන්නේ a story which is not true. කතාවක් නමුත් ඒක හරි නැහැ but often repeated. නමුත් හැමතිස්සෙම මේ කතාව ඇදිලා එනවා, repeat වෙනවා, නැවත නැවත කියනවා and always believed by many people. හැමතිස්සෙම ගොඩාක් මිනිස්සු විසින් ඒක විශ්වාස කරනවා ඒක ඇත්තක් උනේ නැතත්. right? ඒ වගේ දෙයකට අපිට කියන්න පුළුවන් urban myth එකක් කියලා. urban myth. next word scientific study. scientific study කියලා කියන්නේ විද්‍යාත්මකව අපිට උගන්වලා තියෙන දේවල්. scientific study විද්‍යාත්මක අධ්‍යයනය කියලා අපිට කියන්න පුළුවන්. for example, scientific study is opposed to superstitions. ඒ කියන්නේ විද්‍යාත්මක අධ්‍යයනයන් මේ superstitions වලට මිත්‍යාවන් වලට විරුද්ධයි. විරුද්ධයි කියද්දී අපිට කියන්න පුළුවන් is opposed to. Scientific study is opposed to superstitions. Right, let's look at the next word. Invisible force. Invisible force. Invisible force කියලා අපි කියනවා අදෘශ්‍යමාන බලවේගය. right. For example, we can say that it seems that they are tied together by an invisible force. පේන විදියට ඒ දෙන්න හරියට බැඳිලා ඉන්නේ නිකන් අදෘශ්‍යමාන බලවේගයක් විසින් එකතු කළා වගේ. ඔය විදිහට කියනවනේ නේද? right. Okay, let's look at the next word. mental disorder. mental disorder. mental disorder කියලා කියන්නේ මානසිකව තිබෙන ව්‍යාකූලතාවය. මානසික ව්‍යාකූලතාවය. for example, symptoms of mental disorder can cause someone's ability to think logically. symptoms කියලා කියන්නේ රෝග ලක්ෂණ. mental disorder එකේ ඒ කියන්නේ මානසික ව්‍යාකූලතාවයේ තියෙන රෝග ලක්ෂණ වලට පුළුවන් කෙනෙක්ගේ තියෙන මානසිකව යම්කිසි දෙයක් තාර්කිකව හිතන්න පුළුවන් හැකියාව අඩපණ කරන්න. ඒක විනාශ කරලා දාන්න මේ mental disorder එකට පුළුවන්. ඒක ඇත්තටම disease එකක්, රෝගයක්, මානසික ව්‍යාකූලතාවය. mental disorder. Okay, let's look at the final word. shaky mind. shaky mind කියලා කියන්නේ සෙලවෙන මනස. අපි කියනවා හොල්මන් කියන්නේ මුකුත් නෙමෙයි සෙලවෙන මනස. ඇත්තනේ නේද? shaky mind. For example, අපිට කියන්න පුළුවන් when we have a shaky mind, we are not in a position to understand what is true or not. අපිට shaky mind එකක් සෙලවෙන මනසක් තියෙනකොට අපිට හිතා ගන්න බෑ මොකක්ද හරි මොකක්ද වැරදි කියලා. So you should have steady mind. ඔයාලට නිශ්චල හෙලවෙන්නේ නැති මනසක් තියෙන්න ඕන. හැමදේම logically innovative විදියට දකින්න ඕන. So I hope you got something in this lesson. Let me know your ideas and thoughts in the comment section. And if you're brand new to my channel, please subscribe my channel. Here I teach you every aspects of English language learning. So bye guys. Lots of love for you.